හලෝ ගයිස්, කොහොමද? ඉතින් අද අපේ කැම්පස් එකේ මියුසික් ඩිපාර්ට්මන්ට් එකේ තර්ඩ් ඉයර් අයියලා අක්කලාගේ ප්‍රොඩක්ෂන් ඩේට් එක. ඉතින් මේක ඇත්තටම එක්සෑම් එකක්. අද සෙෂන්ස් දෙකක් තියෙනවා. පළවෙනි සෙෂන් එක මියුසික් හොනර්ස් ඩිග්‍රී එක කරන අයියලා අක්කලාගේ ප්‍රොඩක්ෂන් එක. දෙවෙනි සෙෂන් එක ඇවිල්ලා මියුසික් ජෙනරල් ඩිග්‍රී එක කරන අයියලා අක්කලාගේ පර්ෆෝමන්ස් එක. ඉතින් අපි ඉස්සෙල්ලාම මියුසික් ඉන්ස්ට්‍රුමන්ට්ස් ටියුන් කරලා සවුන්ඩ් බැලන්ස් එකක් බැලුවා හැම ඉන්ස්ට්‍රුමන්ට් එකේම. ඊට පස්සේ ඕවරෝල් ඔකෙස්ට්‍රා එකේ සවුන්ඩ් බැලන්ස් එකක් බැලුවා. මොකද මේක හාෆ් ඇකූස්ටික් අද පර්ෆෝමන්ස් එකක් අපි කරේ. ඉතින් මේගොල්ලන්ගේ ඇත්තටම තීම් එක වුණේ මහවැලි ගඟ. ඉතින් ඇත්තටම මේකෙන් පස්සේ පොඩි බ්‍රේක් එකක් අරන් අපි කට්ටිය ආපහු ආවා ජෙනරල් ඩිග්‍රී එකේ අයියලා අක්කලාගේ ප්‍රොඩක්ෂන් එක පර්ෆෝම් කරන්න. මේක ඇත්තටම එක්සෑම් එකක්. මේ ප්‍රොඩක්ෂන් එක කියන්නේ තර්ඩ් එකේ තියෙන සහ ෆෝර්ත් ඉයර් එකේදී ඔනර්ස් කරන අයට එන. මම මේකේ බේස් ගිටාර් ප්ලේ කරේ. ඉතින් මේකේ විශේෂත්වය කියන්නේ මේ ප්‍රොඩක්ෂන් එකේ අන්තිමට ලෙක්චරර්ස්ලා ඒගොල්ලන්ගේ කමෙන්ට්ස් දෙනවා මේ ප්‍රොඩක්ෂන් එකට. ඉතින් මේ මැයි මාසෙනේ ඉතින් අපේ කැම්පස් එකත් වෙසක් එකට සරසලා තියෙන්නේ. ඉතින් ඊළඟ ව්ලොග් එකෙන් හම්බ වෙනකන් බයි.